Aibo Yaluni, welcome back to Kalyani on Kingdom channel. Today I would like to share with you how to make a basic bodice block for size 2XL. ඉතින් මේ වීඩියෝ එක තුළින් ඔයාලට මම අරගෙන ආවේ size 2XL වලට මූලික පතුරුමක් කොහොමද අපි පහසුවෙන් හදාගන්නේ කියලා. ඉතින් රැඳිලා ඉන්න මාත් එක්ක වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් මේ බ්ලොක් එක පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න. ඔයාලා තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම like දාන්න, share කරන්න අමතක කරන්න එපා. If you didn't subscribe to my channel yet, please don't forget to subscribe and share my videos with your friends and family. So I have included all the measurements which you need. ඉතින් මේ මම දාලා තියෙන මිමි ටික ඔයාලා ලියාගෙන ඔයාලට පුළුවන් මේ පතුරුම පහසුවෙන් හදාගන්න. ඉතින් මම මෙතන උරහි සඳහා අඟල් 19ත් අඟල් 20යි භාගයකුත් දාලා තියෙනවා. ඔයාලට ඒ අතරින් ඔයාලගේ size වලට ගැලපෙන මේ උරහිසේ පළල හොයාගෙන ඔයාලට පුළුවන් මේ 2XL පතුරුම හදාගන්න. ඉතින් මගේ උරහිස පළල මම දෙකට බෙදාගෙන තියෙන. මම ගත්තේ අඟල් 20යි භාගය. ඒක දෙකට බෙදාගෙන මම අඟල් 10යි කාල මගේ මේ තිරස් රේඛාව මත ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කරපළල ලකුණු කරගන්න. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් කොලර් එකක් දාලා ඇඳුමක් මහනවා නම් හරියටම කරපළල හොයාගන්නකොට උරහිස පළල හතරට බෙදාගෙන ඔයාලගේ හරියට කරපළල හොයාගන්න. සාමාන්‍ය විදිහට බ්ලවුස් එකක් ගවුමක් මහනවා නම් ඔයාලට අඟල් 4ක් 4මාරක් සාමාන්‍ය කරපළල විදිහට ගන්න පුළුවන්. ඒත් මං කලින් කියා වගේ කොලර් එකක් දාලා මහනවා නම් හරියටම ඔයාලගේ උරහිස පළල හතරට බෙදාගෙන ඒකෙන් අඟල් භාගයක් අඩු කරගෙන මිම්ම ඒ ලැබෙන මිම්ම උරහිසේ කරපළල විදිහට ලකුණු කරගන්න. ඉතින් මම මේ විදිහට මෙතනදී අඟල් 4ක් අරන් තියනවා කරපළලට. ඉතින් මම මේ පතුරුම පොඩියට අඳින නිසා සෙන්ටිමීටර වලින් තමයි අඳින්නේ. ඔයාලට පුළුවන් මේක ඔයාලා අඟල් වලින් ඇඳ ගන්න. ඉතින් කර ගැඹුරට ඔයාලට ගන්න පුළුවන් අඟල් 8 දක්වා. ඉතින් මම මෙතනදී අඟල් 8ක් ගන්නවා. ඒකත් ඔයාලට අඩු වැඩි කරගන්න පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි. මෙතනදී උරහිසේ හැඩය සඳහා මම අඟල් 2ක් පහළට දාගන්නවා. ඉතින් ඔයාලට අඟල් 1මාරක් හෝ 2ක් පහළට දාගෙන මේ උරහිසේ හැඩය ඇඳ ගන්න පුළුවන්. එතෙන් සිට මම නැවත අඟල් 10යි කාලක් පහළට ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට තිරස් රේඛාවක් ඇඳලා ඒ රේඛාව මත ඔයාලගේ පපුවට මිම්ම හතරට බෙදාගෙන ඇඳෙමේ ලිහිල් බවට අඟලක් හෝ අඟල් 1මාරක් තියාගන්න. ඉතින් අපි sizes වැඩි වෙනකොට සාමාන්‍යයෙන් ලිහිල් එකට අඟල් 1මාරක් වගේ තමයි තියාගන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලා පාවිච්චි කරන්නේ ඇදෙන සුළු රෙද්දක් නම් අඟල් 1ක් වගේ ප්‍රමාණයක් හොඳටම ඇති මහත කෙනෙක් නිසා. ඔයාලා කෙට්ටු කෙනෙකුට ඇදෙන සුළු රෙද්දකින් මහනවා නම් අඟල් භාගයක් ඇඳුම් වල ඒ ලිහිල් එකට තියාගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම අඟල් 1මාරක් ලිහිල් එකට තියාගන්නවා. ඒකත් ඔයාලගේ කැමැත්ත පරිදි පාවිච්චි කරන රෙදි ප්‍රමාණයේ ඒ වර්ගය අනුව ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන ඉඳලා උරහිසේ මුදුනේ ඉඳලා ඉන දක්වා උසට තව අඟල් 2ක් එකතු කරගෙන මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. අඟල් 2ක් එකතු කරගන්න හේතුව තමයි අපි මේ පතුරම හදාගන්නේ අඟල් 2ක් අපේ අංශවලට තියලා ඩාට් එකක් ඇඳගෙන ඒ නිසා තමයි අපි අඟල් 2ක් එකතු කරගත්තේ. ඉතින් ඔයාලට ඩාට් එකක් අංශවලට අවශ්‍ය නැත්නම් ඔයාලට ඒ අඟල් 2 එකතු කරගන්න අවශ්‍ය නැහැ. දැන් මම මේ පපුව වටට ගත්ත අඟල් 49 මාර හතරට බෙදාගෙන ඒකට මම එකතු කරගන්නවා ලිහිල් එකට අඟල් 1මාරයි. ඊට පස්සේ මට ලැබෙනේ 13 මාර මම මේ රේඛාව මත ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ අත්කටේ හැඩය සඳහා එල් අකුර
හැඩයෙන් අඟල් 4න් 3ක් ඉහළට ලකුණු කරන්න. ඒ වගේ මෙතන අත් කඩේ හැඩයෙන් මම අඟල් 4න් 3ක් ගැඹුරු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් ඩාට්ස් අතර පරතරය දෙකට බෙදාගෙන මේ ඉන රේඛාව මත ලකුණු කරන්න. ඉතින් මම ඩාට්ස් අතර පරතරය ගත්තේ අඟල් 9යි. ඒක දෙකට බෙදාගෙන අඟල් 4මාර මේ විදිහට ලකුණු කරගන්නවා. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට රූල උරහිසේ මුදුනට තියාගෙන අපි උරහිසීට බස් පොයින්ට් එක දක්වා ගත්ත මිම්මට අඟලක් වැඩිපුර එකතු කරලා මේ විදිහට සිරස් රේඛාවක් ඇඳගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ඩාට් එක ලකුණු කරගන්න. මෙතනදී මම ඩාට් එකේ පල්ලට ගන්නවා එක පැත්තකට අඟල් 1.5ක්. ඉතින් ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් සයිසස් වැඩි වෙනකොට අපි සයිස් වල ගාණ වැඩි වෙනකොට අපි ගන්න ඩාට්ස් වල පළලත් වැඩි වෙනවා. ඉතින් මෙතනදී 1.5ක් මම එක පැත්තකට ගන්නවා. එතකොට මම මෙතනදී මගේ ඉන මිම්ම 4ට බෙදාගෙන අපේ ඩාට්ස් සඳහා අඟල් 2මාරක් එකතු කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙහුම් වාසි වලට අඟලක් හෝ අඟල් 1මාරක් පසු එකතු කරගන්න. ඉතින් ඔයාලා මේක ඇඳුමක් රෙද් එක තියලා කපා ගන්නවා නම් මේ මෙහුම් වාසිත් ඔක්කොම එකතු කරලා කපා ගන්න පුළුවන් පහසුවෙන්. ඉතින් මම මේ විතර වෙනම කියලා දෙන්නේ. ඔයාලා මේ ඩාට් වලට ගන්න මේ පිළිබඳව වැඩි අවබෝධයක් ලබා දෙන්න අවශ්‍ය නිසා. දැන් මම මේ විදිහට ඉන රේඛාව සහ පපුව රේඛාව සම්බන්ධ කරගන්නවා. පපුවේ හරස් රේඛාව. දැන් ඔයාලට පුළුවන් මේ විදිහට ඉනේ සිට අඟල් 8ක් පහළට දාලා රේඛාවක් ඇඳගෙන උකුලේ රේඛාව ලකුණු කරගන්න. ඉතින් මෙතනදී ඔයාලා උකුලට ගන්න මිමි ප්‍රමාණය 4ට බෙදාගෙන ඇඳුමේ ලිහිල් බවට අඟලක් හෝ අඟල් 1මාරක් එකතු කරගෙන මේ උකුල හැඩයේ ඩාට් එකක් නිර්මාණය කරගන්න. ඉතින් මෙතනදී මම උකුල සඳහා ගත්තේ අඟල් 52යි. ඉතින් ඔයාලට අඟල් 48 සිට අඟල් 52ක් දක්වා ඒ අතරතුර ගාණක් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට සයිසස් ප්‍රමාණය හරියටම කියන්නේ නැත්තේ මොකද සමහර වෙලාවට 2XL කිව්වහම අපිට ඒ ප්‍රමාණයම හරියට එන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් ඒ මිමි ප්‍රමාණය හරියට මැනලා මේ පතුරම පහසුවෙන් නිර්මාණය කරගන්න. දැන් ඔයාලට පේනවා මම උකුල මිම්ම 4ට බෙදාගෙන මේ විදිහට ලකුණු කරගත්තා. ඉතින් උකුල මිම්ම සඳහා මම 14මාරක් මේ විදිහට මෙහුම් වාසි නැතුව ඇඳුම ලිහිම් බව තියාගෙන 14මාර ලකුණු කරගත්තේ. මොකද 52 4ට බෙදලා මට ලැබෙන 10මාරට මම අඟල් 1මාරක් එකතු කරගත්තා. දැන් මම මේ විදිහට මගේ අංශයේ ඩාට් හැඩ කරගන්නවා. ඉතින් මට මෙතන තියෙන අඟල් 9 මම දෙකට බෙදාගෙන මේ විදිහට අංශයක් මාක් කරලා ඊට පස්සේ අපිට පුළුවන් අපි මුලින් ඇඳ ඒ ඩාට් එක ළඟ ඉඳලා මේ විදිහට රූලර් ඇන්ගල් එකට තියාගෙන අඟල් 1මාරක් හෝ 2ක් මේ විදිහට ලකුණු කරගෙන අපේ රූලර් නැවතත් අංශය ළඟට ඇන්ගල් එකට තියාගෙන එක පැත්තට අඟල් 1 බැගින් ලකුණු කරගන්න. ඉතින් මේ තමයි අපේ අංශය සඳහා අපි ලකුණු කරන ඩාට් එක. දැන් ඔයාලට පුළුවන් නැවත අඟල් භාගයක් අපේ දකුණු අත පැත්තෙන් දික් කරගෙන අලුත් ඩාට් එක නිර්මාණය කරගන්න. දැන් අපේ මේ ඉදිරිපස සඳහා පතුරම අපි නිර්මාණය කරගෙන ඉවරයි. දැන් ඔයාලට පුළුවන් මේ සඳහා මැහුම් වාසි එකතු කරගන්න. ඉතින් කර සඳහා අඟල් කාලක්, උරහිස අත්කට සඳහා අඟල් භාගයකුත් එකතු කරගන්න. ඒ වගේම අංශය සඳහා ඔයාලට පුළුවන් අඟල් 1මාරක් හෝ අඟලක් එකතු කරගන්න. ඉතින් මම එකතු කරගන්නේ අඟලක් මගේ අංශය සඳහා අංශ මැහුම් වාසි වලට.
ඉතින් මම ඔයාලට මේ මෙසර්මන්ට් chart එකේ මෙසර්මන්ට් දාලා තියෙන්නේ මේ මෙහඟු වාසි වලටත් එක්ක කියලා මතක තියාගන්න. හැබැයි ඔයාලට මම එහෙම දාලා තියෙන්නේ ඔයාලා සාමාන්‍යයෙන් ඇඳුමක් කපනකොට කෙලින්ම ඔයාලට ඒ වගේ උපයෝග කරගෙන පහසුවෙන් කපා ගන්න ප්‍රයෝජනයක් වෙයි කියලා. ඉතින් දැන් මම මේ විදිහට මෙහඟු වාසිත් එකතු කරගත්තා. දැන් ඔයාලට පුළුවන් මේක වටේම කපාගෙන පිටුපස පතුරම කොහොමද නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් අමාරු නෑ මොකද මම ඊට කලින් ඔයාලට එක එක sizes වල පතුරන් හදාගන්න හැටි කියලා දුන්නා. ඉතින් ගොඩක් දෙනාගේ ඉල්ලීම පරිදි තමයි මම මේ විදිහට ඔයාලට එක එක sizes වලට කියලා දුන්නේ. ඉතින් දැනට ඉතුරු වෙලා තියෙන්නේ extra small කියන block එක විතරයි. මම ඒකත් ඉදිරියේදී ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙතනදී පිටුපස අපි පතුරම නිර්මාණය කරගන්නකොට පිටුපස කර ගැඹුර විදිහට අඟල් එකක් ගන්න. ඒ වගේම මේ විදිහට වටේම ඇඳගෙන මේ අත්කට ඔයාලා හදවන්නකොට අඟල් භාගයක් ඉහළට ලකුණු කරලා අත්කට වටේට ඇඳ ගන්න. ඉතින් මේ විදිහට අපි අංශයත් පහලත් ලකුණු කරගන්න. ඉතින් ඔයාලා දන්නවා මේ පතුරුම උපයෝග කරගෙන ඔයාලට ගොඩාක් ඩිසයින්ස් කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට පිටුපස්ස පතුරුම වටේම ඇඳ ගන්නවා. ඇඳගෙන තියෙන්නේ දැන් ඔයාලට පුළුවන් පපුව රේඛාවත් ඉන රේඛාවත් මේ විදිහට ඇඳ ගන්න. මෙතනදී ඔයාලා ඩාට්ස් අතර පරතරය ගන්නකොට අපි ඉදිරිපස්සට ගත්තා වගේම ගන්නත් පුළුවන්. නැත්නම් ඒකෙන් අඟල් භාගයක් අඩු කර ලකුණු කර ගන්නත් පුළුවන්. ඉතින් ඩාට්ස් වල පළල පැත්තකට වෙනවා අඟල් 1.5ක්. ඒ වගේ මෙතනදී උරහිසේ මුදුනේ සිට ඔයාලා ඉදිරිපසට ගත්තේ අඟල් 12ට එකක් එකතු කරලා 13ක්. මෙතනදී ඔයාලට අඟල් 11ක් හෝ 12ක් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ඩාට් එක ඇඳගෙන ඉනේ සිට පහළට අඟල් 8කුත් ලකුණු කරලා උකුලේ ඩාට් එක ඇඳ ගන්න. ඉතින් එතනදී අඟල් 2ක් අපි හැමතිස්සෙම ඉහළට ලකුණු කරගන්නවා. ඉතින් මෙතනදී මතක තියාගන්න මම මේ මෙහුම් වාසිත් එක්ක මේ පිටුපස්ස පතුරම නිර්මාණය කෙරුවේ. ඒත් නිසා මම මේ විදිහට වටේම මම ඇඳගත්ත මෙහුම් වාසිය ඇතුලෙන් ඇඳ ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් උරහිසේ සිට අපේ ඩාට් එකට අවශ්‍ය උස අපි ලකුණු කරගන්න. ඉතින් ඔයාලා දන්නවා අපි ඉදිරිපසට ගත්තේ අඟල් 13යි 12ට එකක් එකතු කරලා අපි මෙතනදී පිටුපස සඳහා අඟල් 12ක් ගන්නවා. දැන් මම මේ විදිහට ඩාට් එක ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මම කලින් කිව්වා වගේ මේ ඩාට් එකේ එක පැත්තකට අඟල් 1.5ක් ලකුණු කරලා ඩාට් එකේ පළල මේ විදිහට ලකුණු කරගන්න. ඔයාලා zip එකක් දාලා මහනවා නම් මේක විවරයක් ඇතිව කපා ගන්න. නැත්නම් සාමාන්‍ය ඩාට්ස් මොකුත් නැතුව A-line ගවමක් වුණත් මේ ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට මේ ඩාට් සඳහා ගත්ත මීම ටික ඔයාලා අයින් කරගන්න. දැන් මම මේ විදිහට මම හිතනවා යම් දැනුමක් ඔයාලා මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින් මම නැවතත් ඔයාලා හමුවීමට බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. ආයිබෝවන්. Thank you so much for watching my video. Take care. Bye bye.